සුබ දවසක්. ඉතින් මගේ අල්ලන නගත්තවල සාදරයෙන් පිළිගන්නවා YouTube කොත්තුව YouTube channel එකට. ඔයාලා තාම channel එක subscribe කරලා නැත්නම් දැන්ම බලලා තියෙන subscribe button එක press කරලා ඊට පැත්තේ bell icon එක click කරලා දැන්ම අපිත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලට මේ වගේ අන්තර්ජාලය මුදල් හොයන විදිහ ගැන දැනගන්න පුළුවන්. ඉතින් හොඳයි. ඉතින් අදත් මම ඔයාලට ගෙනාවා අන්තර්ජාලයෙන් සල්ලි හොයන අලුත්ම ඇප්ලිකේෂන් එකක් ගැන. වැඩි කතා නැතුව අපි යමු ඇප්ලිකේෂන් එකට. ඔයාලට මේ ඇප්ලිකේෂන් එක Play Store එකෙන් normal app එක download කරගන්න විදිහට download කරගන්න පුළුවන්. මෙන්න මේක තමයි Bitcoin blocks කියලා. මෙන්න මේක තමයි ඇප්ලිකේෂන් එක. blink කියලා මෙන්න මේක තමයි start වෙන්නේ. මේක තමයි මේ විදිහට චුට්ටක් වෙලා load වෙනවා. මෙන්න මේක තමයි ඉතින් ඔයාලට පේන Bitcoin blocks. පහළ description එකේ මම link එක දාලා තියන්නම් app එකට එන. ඔයාලා link එක click කරාම කෙලින්ම application එකට mobile එකෙන් Play Store එකට එන්න පුළුවන්. මෙන්න මේ විදිහට app එක load වුණාට පස්සේ මෙන්න මේ interface එක තමයි මුලින්ම අපි account එකක් හදා ගන්න ඕනේ. ඒකට ඔයාලට පේනවා පල්ලෙහා register කියලා තියන්නේ. register උඩ click කරන්න. register උඩ click කරාම මෙන්න මේ විදිහට එනවා. email address එක දෙන්න. මෙන්න මෙතෙන්ට ඔයාලා පාවිච්චි කරන email address එක දෙන්න. email address එක දීලා continue කරාට පස්සේ ඊළඟට මෙන්න මේ විදිහට password එක කියලා password එක දෙනකොට අවම වශයෙන් characters 6ක් තියෙන password එකක් දෙන්න ඕනේ. password එක දීලා මෙන්න මෙතන ඊළඟට continue කරගන්න. password දීලා continue කරගත්තා පස්සේ හරියන්නේ මෙන්න accept terms and privacy එකට මෙන්න මෙතෙන්ට I agree දෙන්න. agree දුන්නාට පස්සේ අපේ account එක සාර්ථකව create වෙලා ඉවරයි. ඊට පස්සේ ඉතින් අපි තියෙන්නේ account එකට log වෙන්න. මම දැන් account එකට log වෙලා පෙන්නන්න කොහොමද වැඩ කරන්නේ කියලා. sign in දුන්නාට පස්සේ sign in වල ඔයාලගේ email එකයි password එක ගහලා තමයි යාළුවනේ log වෙන්නේ. හරි log වුණාට පස්සේ මෙන්න මේක තමයි dashboard එක. අපි බලමු කොහොමද earn කරන්නේ. earn කරන කෙනා මටවත් පොඩ්ඩක් කියන්න. මෙතන cash out කියලා තියෙනවා. cash out එක ගන්න නම් ඔයාලට හැමපාරම cash out fund එක click කරාම email එකට එනවා verification code එකක්. ඒ කියන්නේ මම දැන් ඔන්න click කරලා තියෙනවා. මේ විදිහට cash out click කරා මෙන්න විදිහට you need have least 100 point to cash out කියලා තියෙනවා. මම දැන් verification code එක ඉස්සර මම ගැහුවා. ඒ නිසා වේ නැත්තම් ඔයාලට එනවා. ඔයාලගේ අර දීපු email address එකට එනවා verification code එකක්. ඒක cash out එක click කරාම එතන එනවා ගහන්න එතනක් enter the code කියලා. අන්න එතන code එක type කරලා තමයි cash out fund එක open කරගන්න තියෙන්නේ. ඊළඟ මේ setting වලට ගියාම මෙතන account setting එකේ log out වෙන්න ඒ ටික තියෙන්නේ. ඊළඟට මෙන්න game setting වල sounds ඒ ටික තමයි තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද earn කරන්නේ කියලා. මෙන්න මෙතන වල පේන්නේ මෙන්න මේ විදිය වීඩියෝ icon එකක් වගේ icon එකක් මෙන්න මේකට මෙහෙම click කරන්න. click කරාට පස්සේ මෙන්න මේ විදියට load කියලා loading එනවා. මොකද යාළුවනේ ඉතින් වීඩියෝ icon එක click කරාම මෙන්න මේ විදියට එනවා. පොඩි මේ interface එකක්. මේ interface එක මෙතන තියෙනවා play level 1 play කියලා. මේ විදියට අපිට තියෙන්නේ මේගොල්ලෝ මෙන්න මේ කියන එකට මම ඔයාලට පෙන්නන ඉස්සර අපිට මේ විදියට play කියන එක click කරමු. play කියන එක click කරාට පස්සේ මෙන්න මේ විදියට එනවා. ඔයාලට පේන්නේ දැන් මේක කියලා දෙනවා කහ පාට මේ icon 8කුයි රතු පාට icon 6කුයි select කරන්න කඩන්න කියලා. අපිට තියෙන මේ විදියට එක ළඟ තියෙන එක අන්නේ විදියට ටච් කරන්න විතරයි තියෙන්නේ. mouse හම්බෙන මෙන්න මේ ගන්න mouse විතර හම්බෙන අපිට තියෙන ඒ ගන්න තුළට මේ විදියට මෙහෙම කඩන්න තියෙන්නේ. හරියන්නේ මම ඔන්න ගාන කැඩුවා. ඊට පස්සේ ඉතින් mouse ගන්න මේ විදියට automatically යාලා කැපෙන්න හදනවා. ඔන්න ඔච්චරයි තියෙන්නේ. ඊට පස්සේ ඔන්න මම level 1 complete goal reach කියලා වැටෙනවා. ඔයාලට පේන්නේ points මෙන්න 103ක් set වුණා. ඊළඟට අපිට ඕන මෙතන මේක select කරලා ඊළඟ game එකට යන්න පුළුවන්. නැත්නම් home page එකට යන්න පුළුවන්. මම දැන් තව පාරක් play කරලා පෙන්නන්නම්. සමහර වෙලාවට යාළුවනේ ඉතින් මේ විදිහේ පොඩි ads වලින් පොඩ්ඩක් බලන්න. මේ ad වලින් තමයි මේ app එක earn කරගන්නේ.
හරි තියනවා මම තව පාරක් ප්ලේ කරලා පෙන්නන්න ඕන. එතකොට මේ විදිහට ප්ලේ දෙන්න. ප්ලේ දුන්න පස්සේ මෙන්න මේ විදිහට එනවා. අපිට මේ පාරේ තියෙන දම් පාට 6යි කහ පාට 8යි මේ සිස්ටම් තමයි. මේ විදිහට ටච් කරන් තියෙන මහ දෙයක් නැහැ. හරිම ලේසි. ඔයාලට කිසිම අමාරුවක් නැතුව හොඳට ගාණක් හොයා ගන්න පුළුවන්. බිට්කොයින් හොයන්න පුළුවන්. සුපිරි ඇප්ලිකේෂන් එකක් තමයි මේක. මේ 2020ට ආපු. මෙන්න මේ විදිහට ටච් කරලා හරියන්නේ මගේ ඔක්කොම කම්ප්ලීට් කරා. අනිත් ඒවට මේ ඉතුරු වෙච්ච මූව්ස් වලින් ඔතෝ මේ විදිහට කැපෙනවා. කැපිලා ඉවර වෙලා හරියන ඔන්න පොයින්ට්ස් තනිකර තරතුරුම ඔන්න පොයින්ට්ස් ගන්නවට පේන්නට වැඩි වුණා. හරි ඔන්න මම එකත් ගෝල් කම්ප්ලීට් කරා. දැන් මම ඔයාලා හෝම් පේජ් එකට ගිහලා පෙන්නන්න. සමහරවිට මේකේ ඇඩ් ප්ලේ වෙන සමහරවිට කියන ගොඩක් වෙලාවට ඇඩ්ස් ප්ලේ වෙනවා. ඒ කියන්නේ පොඩි පොඩි තප්පර 10 වගේ 10 පොඩිම තප්පර 15ක් ඒ වුණ එක ඇඩ් එකක්. ඒ වගේ පොඩි පොඩි ඇඩ්වර්ටයිස්මන්ට්ස් හොඳයි තියන්නේ මම මේ විදිහට හෝම් පේජ් එකට යනවා. හෝම් පේජ් ක්ලික් කරාම මේ විදිහට පොඩ්ඩක් ලෝඩ් වෙනවා ඔන්න හරියන්නේ හෝම් පේජ් එකට ආවා. ඉතින් ඔන්න ඔය විදිහට මම වෙනම හලුක කිසිම දෙයක් කරන්නේ ඔන්න ඔය විදිහට අරක ප්ලේ එක වගේ ඒවා දැකන් ටච් කර කර සිලෙක්ට් කරලා ඉතින් දැන් මම දෙපාරේ ප්ලේ කරේ පොයින්ට්ස් 206ක් තියෙනවා. මේක පොයින්ට් අවම තියෙනෝනේ 1000ක් කෑෂ් අවුට් එකට කෑෂ් අවුට් එක ක්ලික් කරලා වෙන්නනම් මට එකන අවම 1000ක් තියෙනවා කෑෂ් අවුට් එක ගන්න. තව දෙයක් කියන්න තියෙනවා මේකේ තවත් එක දෙයක් තියෙන්නේ කිසිම රෙෆරල් සිස්ටම් එකක් නැහැ. ඒ නිසා ඔයාලට සමහර ඇප් වල තියෙනවා කෑෂ් අවුට් කරන රෙෆරල්ස් ලා ඉන්න ඕනේ. එහෙම කියලා මේකේ ඒ වගේ කිසිම දෙයක් නැහැ. ඔයාලට රෙෆරල්ස් ලාගේ කිසිම රෙෆරල් සිස්ටම් එකක් නැහැ. මේක ඔයාලට තනියෙන් අයින් කරලා කිසිම අවුලක් නැතුව කෑෂ් අවුට් එක ගන්න පුළුවන් ඔයාලගේ කොයින් බේස් එකට. ඉතින් ඔන්න ඔය ටික තමයි ඇප් එකේ කියන්න තියෙන්නේ යාළුවනේ. වීඩියෝ එක මෙච්චරයි. ඔයාලට මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා අහන්න මගෙන් උත්තරයක් දෙන්නම්. ඒ වගේ තමයි තාමත් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ සුපිරිම වීඩියෝස් ඔයාලකට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් යාළුවනේ අදට මම ඔයාලගේ සමු ගන්නවා. ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.